මං අද ඔයාලට කියලා දෙන්න යන්නේ අලුත් පාඩමක්. මේක ඉස්කෝලේදී උගන්වන්නේ නැතුව ඇති ඔයාලට. විශ්වවිද්‍යාලෙදිත් උගන්වන්නේ නැතුව ඇති. මේ පාඩම නැති නිසා තමයි අද ලොකුම විනාශය වෙලා තියෙන්නේ. අද රටේ ළමයින්ට මන්ද පෝෂණය. කන්න නැහැ. පිට රටින් හාල් ගේනවා. අපේ පෙරදිග ධාන්‍යාගාරයේ හිඳිලා දැන්. ඉස්සර වෙල් ලස්සයක් හැදුවා. දැන් වෙල් පාළුවට ගිහිල්ලා. ඉතින් දැන් බඩගින්නේ කට්ටිය. තරුණ පරපුර ත්‍රිවිල් තියාගෙන පාරේ හූල්ල ඉන්නවා කන්න නැහැ. තව කට්ටියක් අරගල කරනවා කන්න ඉල්ලලා. පිටරටින් හාල් ගේනවා. අපිට මෙහෙම උනේ ඇයි? අපිට උනේ මෙන්න මේ පාඩම ඉගෙන ගත්තේ නැති නිසා. අපිට කුඹුරක් හදන්න නම්, ගොවිතැනක් කරන්න නම්, බඩ පුරව ගන්න නම්, කාටවත් අතනපා ජීවත් වෙන්න නම් අපිට කරන්න ඕනි මොකක්ද? වගා කරන්න. වගා කරන්න නම් මොකක්ද කරන්න ඕනි? වගා කරන්න උදැල්ලක් ඕනි. උදැල්ල හදා ගන්න ඕනි. උදළු තලය අපිට හදා ගන්න බෑ. උදළු තලෙ පිටරටින් ගේන්නේ. ඒ ගෙනාපු උදළු තලයට මිටක් ගහගන්නේ කොහොමද කියලා මම අද කියලා දෙන්නේ. මේ උදැල්ලට මිටක් ගහගන්න බැරි නම් ඔයාලා බඩකින්නේ ඉන්න එක සාධාරණයි. ඔයාලා හිතලා බලන්න ඉස්කෝලේ ළමයි කී දෙනෙකුට උදැල්ලක් මිට ගහගන්න පුළුවන්ද? කැම්පස් එකේ ළමයි කී දෙනෙකුට උදැල්ලක් මිට ගහගන්න පුළුවන්ද? ආන්න උදැල්ල මිට ගහගන්න බැරි නම් සාගින්න තමයි ඉන්න වෙන්නේ. පිට රටුන්ට අතපාන්න වෙනවා. අපිට කන්න නැති වෙනවා. ඉන්දියාවේ හිඟන්නොත් සල්ලි එකතු කරලා අපිට එවනවා කේතුමති රාජධානියට වෙච්ච දේ. අපේ භාණ්ඩාගාරයට වෙච්ච දේ. මන්ද පෝෂණය රට පුරා යනවා කියලා දැන් ටීවී එකේ අඬනවා දරුවෝ. අන්න මෙන්න පාඩම උගන්වන්න මම කියලා දෙනවා අද ඔයාලට. උදැල්ල මිට ගහන හැටි ඉස්සෙල්ලා මේක පුරුදු වෙන්න. එතකොට තමයි වැඩ කරන්න පුරුදු වෙන්නේ. ඔන්න එහෙනම් දැන් බලමු උදැල්ලක් මිට ගහන ආකාරය. බඩ පුරව ගන්න නම් අපිට මොකද්ද කරන්න ඕනි? වගා කරන්න ඕනි. වගා කරන්න මොකද්ද කරන්න ඕනි? වගා කරන්න අවශ්‍ය උදැල්ල තියෙන්න ඕනි. උදැල්ල තියෙනවා නම් උදැල්ල මිට ගහ ගන්න පුළුවන් වෙන්න ඕනි. ආන්න එහෙනම් මුලින්ම ඉගෙන ගන්න ඕන ඉස්කෝලේ උගන්වන්න ඕන ළමයින්ට දරුවන්ට උදැල්ලක් මිට ගහ ගන්න හැටි. මම අද කියලා දෙන්න යන්නේ ඒක. ඕන බාන දැන් මිට ගන්න හැටි උදැල්ල. ඉස්සෙල්ලා මේ තියෙන උදළු තලේ. මේ උදළු තලයක් කඩේ හොයාගෙන තෝරනකොට අපිට තියෙනවා තෝරගන්න විදිය. ඒක මේ කිඹුලා මේ පැත්තට එන එකක් තියෙනවා, කිඹුලා මේ පැත්තට යන එකක් තියෙනවා. මේ තල දෙක වෙනස්. ඉස්සර නම් මේක එංගලන්තයෙන් ආවේ. දැන් නම් මේ දෙකේ ගන්න. ඊට පස්සේ ඕනේ මේ වගේ මණ්ඩයක් ඕනේ. ඊට මේ තියෙන උදළු මිටක් මං කලින් කපා ගත්තා ලීයක් මේ. මේ උදැල්ලේ මෙන්න මේකට කියන්නේ උදළු මලය කියලා. මේ සිදුර. මේ තලේ උදළු තලය කියලා කියන්නේ මේකට. මේකට දාන්න පුළුවන් විදියට සිදුරක්. දාන්න පුළුවන් විදියට මිටක්. මේ මං ගෙනාවේ. සාමාන්‍යයෙන් තමන් මේ වගේ දිගට අඩි 4ක් 5ක් තමන්ට නැගිටලා ඉඳන් සාහින්න පුළුවන් ගානට උදැල්ල මෙව කරගන්න ඕනේ. දැන් මේක අපි සුද්ධ කරගන්න ඕනේ. මේ පොත්තත් එක්කම ලීයම තියෙන්නේ මේ. මේක අපි සුද්ධ කරගන්න ඕනේ. උදැල්ල මිට ගන්න ක්‍රම දෙකක් තියෙනවා. එකක් තමයි මේ පැත්තේ මෙහෙම දාලා මේව බස්සලා මිට ගහනවා. අතට ඇනේ ගහනවා. එතකොට අපිට මේ උදැල්ල මිට ගොඩාක් සුද්ධ කරන්න ඕනේ. අමාරු. එතකොට වෙන්නේ මොකද? උදැල්ල ගැලවෙන්න පුළුවන්. මම ඔයාලට ඉතාලම ලේසියෙන් කියලා දෙන උදැල්ල මේ පැත්තෙන් මිට ගන්න හැටි අද කියලා දෙන්නේ මම. ඔන්න එහෙනම් බලාගන්න. ඉස්සෙල්ලා මේ වගේ කොටයක් තියාගන්න ඕනේ. මේ අපිට මිට ඔහම තියාගන්න. නැත්තම් මේකද මේ මන්නේ මේ පිහිය මේකේ බිම වැදෙනවා. බිම වැදුනන් පස්සේ මේක කැපෙන්නේ නැතුව යනවා. ඒක නිසා මේ වගේ කොටයක් තියාගන්න. මේ කොටේ මේ ඕනේ නැහැ. මේ වගේ කොටයක් තියාගන්න. ඊට පස්සේ මේක සුද්ධ කරගන්න ඕනේ හොඳට මේ විදිහට. මේ ගැට එහෙම කපලා සුද්ධ කරගන්න ඕනේ. මේ පොත්ත තියෙන එක අරින්න ඕනේ. මේක දැන් අතට මහත වැඩි නම් මෙහෙම අල්ලලා බලනවා අතට මහත වැඩි නම් තමන්ගේ අතට හරියන විදිහට මේක එතකොට මහත පොඩක් අඩු කරගන්න ඕනේ. මේක අඩු කරගන්න ඕනේ මහත. මම දැන් මහත අඩු කරන්නයි යන්නේ. ඒක රවුම් වෙන්න හදා ගන්න ඕනේ.
මේක දැන් මේ පැත්ත දිග වැඩි. දිග වැඩි නිසා මම මේ ඇදයක් තියෙන පොඩි මේ ඇද තනින් මම කපලා අයින් කරනවා. කෙලින්ම උඩරිම කෙලින්ම පිටක් තමයි ගන්න ඕනේ. මෙතන පොඩි ඇදයක් තියෙනවා. මෙතනින් අපිට කපලා අයින් කරන්න පුළුවන්. අපි දැන් මේ පැත්තෙන් තමයි මිට ගන්න යන්නේ මම. මේ පැත්තෙන් තමයි උදැල්ල පිට බස්සන්නේ. බස්සන ක්‍රම දෙකක් තියෙනවා. එකක් මේ පැත්තෙන් බස්සන්න පුළුවන් මෙහෙම. එතකොට අපිට වැඩ වැඩි. කොහොම. මේ මහතයි ගොඩාක් මේව කරගන්නවා. දැන් එතකොට ගැලවෙන්න බලනවා. දැන් මම පිට ගන්නේ මේ පැත්තෙන්. එතකොට අපිට මෙන්න මේ ගාන මෙහෙම තියලා උදළු මලේ මේ උසට ගානට තියලා මෙන්න මේ ගානට තමයි උදළු මලේ බස්සන්න පුළුවන් කට්ටේ ගානට. අපි මේ ගානට කට්ටයක් කපා ගන්නවා. ඔන්න දැන් අපි මේ කට්ටේ කපා ගන්න යන්නේ. ඔන්න දැන් හරියට මේ ගාන මේ. වලට පේන මේ ගානේ වැඩි ප්‍රමාණය කපලා අයින් කරගන්න. දැන් අපි කපා ගත්ත මේ විදිහේ ගානට. දැන් අපි මේ ගානට මේ උදළු මලේ සිදුරු ගානට මේ මිට හදාගෙන තියෙන මේ පැත්තෙන් බස්සන්නේ අපි. දැන් මෙහෙම තියලා ගානට ඔහොම බලනවත් ඇත්තද කියලා අපි ගානට. ගානට අපිට හරි දැන්. අපිට දැන් මේකට කුණ්‍යක් ගහ ගන්න ඕනේ ඊළඟට. මේක හෙල වෙනකොට කුණ්‍යක්. දැන් ඊළඟට කුණ්‍ය කපන්න යන්නේ. දැන් මම කහඳ දැන් ගාන හරි මේක ගලවන්න ඕනේ. ගලවලා කුණ්‍යක් කපා ගන්න ඕනේ. කුණ්‍යක් කපා ගන්න මේකෙන්. ඒ කුණ්‍ය ගහන්නේ මේ පැත්තට. මේ පැත්තට හිර වෙන්න ගහන්න ඕනේ කුණ්‍ය. කුණ්‍ය ගහන හැටි දැන් මම ඊළඟට යන කුණ්‍යෙත් කපා ගමු. මේක දැන් ගලවලා තියන්න. මේ විදිහට අපි පැල්මක් පලා ගන්න ඕනේ. මොකද මෙතන තමයි අපි කුණ්‍ය ලී කුණ්‍ය ගාන්නේ හොඳට හිර වෙන්නේ. ඒක නිසා මෙතනින් අපි පොඩ්ඩක් පලා ගමු මේ විදිහට. අපි දැන් මෙතන පොඩි කට්ටයක් කපා ගත්තා. දැන් මේකට බස්සන්න පුළුවන් මේකෙන් ඒකට හරියන කුණ්‍යක් කපා ගන්න ඕනේ. පොඩි කුණ්‍යක් කපා ගන්න. දැන් කුණ්‍ය කපන හැටි මම කියලා දෙන්න යන්නේ. කුණ්‍ය කපා ගන්න පුළුවන් මේ වගේ රිප් එකක්. මේ ගානට මහත එකක් තියෙන. මෙන්න මේ ගානට තද වෙන එකක් තියෙන්න ඕන. දැන් මේකෙන් අපි කුණ්‍ය කපනවා. බලන්න කුණ්‍ය කපන හැටි. මේ තියෙන කුණ්‍ය. ඔන්න දැන් අපි කුණ්‍ය කපා ගත්තා. මේක ලස්සනට තව හදා ගන්න ඕනේ. මේකට දැන් අපි මේ උදැල්ල බස්ස ගන්න ඕනේ. මේ මෙතනට උදැල්ල තියලා මෙහෙම උදැල්ල බස්ස ගන්න. දැන් අපි මේක බස්ස ගත්තා. ගානට මේ කරට ගානට මේ කරමුලට බස්ස ගත්තා මෙතෙන්ට. දැන් මෙතෙන්ට මේක තද වෙන්නේ මේ කුණ්‍ය බස්ස ගන්න ඕනේ මේ විදිහට. කුණ්‍ය ගානට වහම බස්ස ගන්න ඕනේ. මේ මේට තට්ටු කරලා එමු ගානට තට්ටු කරලා අපි ඊට පස්සේ මේ උදළු තලේ හරියට හැඩේ හදා ගන්න ඕනේ. මේ හැඩේ හදා ගන්න ඕනේ ගානට. මේක ගොඩක් මේට වෙලා මේ ගානට සැහෙන්න පුළුවන් විදිහට හදා ගන්න ඕනේ මෙහෙම. අපි නැගිටලා බලලා මෙහෙම ගානට මේ සැහෙන ගානට උදළු මෙහෙම පයින් පාගලා ගානට හදා ගන්නවා. ඔන්න දැන් මට වැඩ ගන්න පුළුවන් ගානට මෙහෙම හැදිලා තියෙන්නේ. දැන් මේක දැන් තමයි තද කරගන්නේ මේක. දැන් මේ වගේ කොටේ ගහන්න ඕනේ.
අපි දැන් කුඤ්ඤේ බස්ස ගත්ත අපිට අවශ්‍ය ප්‍රමාණයට. දැන් හොඳටම තද වෙන්න බස්ස ගත්තා. දැන් මේ වැඩි මේ ටික. එළියට වැඩි ටික ඊයෙන් අපි කපලා දානවා. දැන් හරි. දැන් උදැල්ල මිට ගහලා ඉවරයි. දැන් ඊළඟට අපිට කරන්න තියෙනවා ඊළඟට අපිට දැන් මේ උදැල්ල තව හොඳට ලස්සනට සුමට කරගන්න පුළුවන්. සුමට කරගන්න අපි කරන්න ඕනේ ග්‍රයින්ඩර් එකක් පාවිච්චි කරලා ග්‍රයින්ඩරයක් තියෙනවා නම් ග්‍රයින්ඩරෙන් පුළුවන් නැත්නම් මේ වගේ පිහියකින් මෙහෙම කරන්නත් පුළුවන්. මෙහෙම අයින් කරගන්නත් පුළුවන්. අතර නැත්නම් අමාරු වැඩ කරනකොට. මෙහෙම කරන්නත් පුළුවන්. ග්‍රයින්ඩර් නැති අයට මෙහෙම කරන්න පුළුවන්. මේ පිහිය හොඳට මැදලා අරගෙන මේ විදිහට මේ විදිහට යොමු කරන්න පුළුවන්. හරි? මේ විදිහට අපිට මේ රෆ් ගතිය අයින් කරන්න, මේ ගොරෝසු ගතිය අයින් කරන්න ඕනේ. මගේ ළඟ ග්‍රයින්ඩර් එකක් තියෙන හින්දා මම ග්‍රයින්ඩරේ අල්ලලා පෙන්නන්නම් මේ ටික. අපි දැන් මුදැල්ල මිට ගාලා ඉවරයි. මේ ග්‍රයින්ඩර් කළා හොඳට අපි හදුවා. දැන් අපිට තියෙන වැඩ කරන්න පුළුවන්. මේ ඔයාලට දැන් පේනවා. අන්න මම අද ඔයාලට කියලා දුන්නේ දැල්ලක් මේ පැත්තෙන් මිට ගන්න එක. ඔයාලා ගහන්නේ මේ පැත්තෙන්නේ. මේ පැත්තෙන් ගන්නකොට ගොඩක් අමාරුයි. දැන් ලස්සනට අපිට වැඩ කරන්න පුළුවන් මේ. පුංචි කාලේ ඉඳලාම උදැල්ල හුරු කරන්න. එතකොට අපිට ආහාර හිඟයක් එන්නේ නැහැ. අපිට ආයි කේතුමති රාජධානිය බිහි කරන්න පුළුවන්. පුංචි ළමයින්ට කුඩා කාලේදී චූටි උදැල්ලක් කරන් දෙන්න මිට ගහලා. එතකොට තාත්තත් එක්ක වැඩ කරන්න. දවසට පැයක් වැඩ කරන්න. හැමෝම මොන තරහතරි මොන දවසට පැයක් වගා කරන්න, පැයක් වැඩ කරන්න පුරුදු වෙන්න. එතකොට ඔයාලට ආහාර ප්‍රශ්නයක් නැහැ. ගෙදර ආහාර ටික සපයා ගන්න පුළුවන්. ඇඟට හොඳ ව්‍යායාමයක්. එතකොට අඩු වයසෙන් මැරෙන්නේ නැහැ, ලෙඩ හැදෙන්නේ නැහැ. ඔයාලට එතකොට වාසි ගොඩායි. ඒ தത്വෙට අපේ රට ගන්න පාසලෙන් පුරුදු කරන්න, මොන්ඩිසෝරියෙන් පුරුදු වෙන්න. මොන්ඩිසෝරි ළමයින්ට තුවක්කු වරන් දෙන්න එපා. අන්න මේ විදියට කරන්න හැමෝම බුද්ධිමත් අය. උදැල්ලක් මිට ගහ ගන්න බැරි නම් උදැල්ලෙන් වැඩ බෑ. උදැල්ලෙන් වැඩ බැරි නම් කන්න නෑ. කන්න නැති වුණාම මන්ද පෝෂණය හැදිලා ඉක්මනට මේ යනවා. එහෙම වෙන්න දෙන්න එපා. තිලක් ජයසේකර රියල් තින්කින් YouTube channel එක follow කරලා ජීවිතේ හදාගන්න පුරුදු වෙන්න.